අද එකතු වෙලා ඉන්නේ ඔයාලා NSL Gaming YouTube channel එක සමග. අද අපි කතා කරන්න යන්නේ මොකක් ගැනද? අද කතා කරමු අපි Euro Truck Simulator ගැන. ඒක ගැන ෆෝන් එකකින් ගහන්නේ කොහොමද? ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද? ඔක්කොම අද අපි කතා කරනවා. ඒ වැඩි වෙලා ගන්න තු අපි එහෙනම් යමු වීඩියෝ එකට යන්න කලින් ඔයා මාව subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. පහළ තියෙන bell icon එකත් click කරලා like එකක් දාන්න යන්න. අය මොකද්ද මං කියන්න ඕනද? තව එකක් තියෙනවා. මේ පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න. ඒකත් all දාගන්න එහෙනම් අපි යමු වීඩියෝ එකට. වීඩියෝ එකේ ඔයාලා යන්න කෙලින්ම ඔයාලා Google Play Store ගිහිල්ලා search කරන්න search bar එකේ මේ නම search කරන්න ඕනේ ඔයාලා. Truckers of Europe 3. ඒක තමයි ඔයාලා search කරන්න ඕනේ. ඒක දැන් මේක තමයි search කරාම මෙහෙම උඩටම වැටෙනවා game එක. ඒක click කරන්න. මම දැන් මේ download කරලා තියෙන හින්දා download කරන්න යන්නේ. මේ game එක අපිට ඕන විදිහට truck එක modify කරන්නත් පුළුවන්. modify කරන්න කියන්නේ skin දාන්න අපිට හදලා එහෙමත් පුළුවන්. මේක download තියෙනවා 10 million. super game එකක් මේක. truck Euro Truck Simulator ඒ වගේ තමයි මේකත් ඒකම තමයි මේක මේ කියන්නේ මිෂන් මයි ගහන්න තියෙන්නේ සුපිරි ගේම් එකක් මේක හැම එකක්ම තියෙනවා මේක මං ඒ කාලේ ගද්දි තිබ්බේ MB 200 ගණක් දැන් ඊට අඩු වෙලා මං ඇත්තේ මේක ඔයාලම තමයි බලන්න ඕනේ ඉතින් කොහොම වුණත් සුපිරි ගේම් එකක් මේක ඒක දැන් මං ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ප්ලේ කරනවා එහෙම ඔයාලට පේනවා ඇති ගේම් එක ඕපන් වෙනවා සුපිරි ගේම් එකක් කියන්න ඕනේ පට්ටම ගේම් එකක් මෙහෙන් තමයි ට්‍රක් ඉස්සලම හැමෙන් ට්‍රක් එක අපිට මෙහෙන් තමයි වැටෙන්නේ මම මේක වැඩි වුණා හැබැයි ඔයාලගේ මෙහෙම නෙමෙයි ඉස්සලා එන්නේ ඔයාලගේ නම අහනවා නමක් දෙන්න ඕනේ කම්පැනි නේම් එකක් දෙන්න ඕනේ දැන් මං ගා 833ක් තියෙනවා සල්ලි ගෑරේජ් එකට යනවා ඊට කලින් අපි යන් ට්‍රක් එකට එන් තියෙනවා වන්ඩි ටික මෑන් ස්කෑනියා තා මොකක්ද අමුතු වාහනයක් මේ ට්‍රක් එකක් තියෙනවා නේ මන්දා මේ ටික තමයි ඉතින් අපිට තියෙන්නේ අපිට තියෙන මෑන් එකක් ඒක අපි බලමු කස්ටමයිස් මෙතෙන් තියෙනවා මේ තෝරගන්න කැසිය මම ඒක දාගන්නවා නිකන් ඔයාලා පෙන්නන්න මට සල්ලි නෑ දැන් මේ හදන්න මෙහෙම එන්ජින් එක all normal දාගන්නම්ම ගියර් බොක්ස් එකක් තියෙනවා ආයෙත් දැන් තමයි විශේෂම දේ අපිට හදන්න පුළුවන් විදිහ වෙන් තියෙනවා මේ අප්ඩේට් එක ආවට පස්සේ ටිකක් වෙනස් වෙලා මේ ගේම් එක වෙයි යාළුවනේ මේ අප්ඩේට් එක ආවට පස්සේ ටිකක් වෙනස් වෙලා සුපිරියටම ගේම් එක මම හුඟ කාලෙකින් මේ ඉන්නේ කොම සුදු දා ගන්නවා ඒවත් දා ගන්නවා මෙහි ටිකක් දා ගන්නවා අගොන් මෙහෙත් තියෙනවා මෙහෙම හදාගත්තා normal පෙන්නන්න බම් මේ කරන්නේ දැන් light system කොල්වාසම විදිහෙන් ඉතින්නේ අපිට පාට දාගන්න පුළුවන් ලයිට් වෙනස් කරන්න පුළුවන් මම මේක දාගන්නවා මේක දාගන්නවා ඊට පස්සේ ට්‍රිම් කප් එක ඇතුළේ හදන්න පුළුවන් රිම් කප් එක දාන්න පුළුවන් රෝද ලකුරු ගහන්න එක හැඩ තියෙනවා ඒ පුළුවන් දාන්න අය මේ ස්කින් එක මම ස්ටිකර් කරපු එකක් මේ තියෙන්නේ ඒක දාන්නත් පුළුවන් ඔයාලට ඕන add new skin දෙන්න පුළුවන්
එච්චරයි ඉතින් තියෙන්නේ මොඩිෆයි කරගන්න. අපි තව තියෙනවා මේකෙත් මට මතක විදිහට තව තිබ්බ මේ තියෙන ලයිට් තියෙනවනේ තව ඕනේ ලයිට් එකක් ගහන්න පුළුවන් උඩ පත් වෙන තව පොඩි ලයිට් ගහන්නත් පුළුවන් අය අපි ගාමු ලයිට් එක පල්ලහැ එතනින් ගන්නවා මේ පැත්තෙනුත් ගහනවා ගහනවා යටටත් ගැහුවා ආයෙ මෙතනටත් ගහනවා මම ඒක අයින් කරා ඒක වැඩක් නැහැ මෙතනටත් ගහමු ලයිට් එක මොකාගේ මැසේජ් එනවද දන්නේ නැහැ ඉතින් අපි බලමු මේ ඉලක්කම් ගහන්න පුළුවන් ඔයාලට නම්බර් ප්ලේට් එකක් ගහන්න පුළුවන් ඉලක්කම් එහෙම ගහන්න පුළුවන් මම එහෙම අදුවා මේක ගහනවා ඔහොම නෑ ඉතින් දැන් මෙහෙම වැඩ හැදුවට වැඩක් නැහැ යාළුවනේ ඉතින් නෑ සල්ලි මං ගාව දැන් සල්ලි නෑ මං ගාව ණයට ගන්න බැයිද දන්නේ කවුරු හරිනේ ණයට ගන්න දෙනවනම් මම කමෙන්ට් එකක් දාන්න සල්ලි ණයට දෙනවනේ පොලියට එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ මැප් ඔයාලා දාගන්න දන්නවා මේකේ ඒවා මේවා ටික විතරයි දැනට කියන්න නම් තියෙන්නේ අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු එච්චරයි ඉතින් අඩි මම මේ ගහන්න ගත්ත එකක් තියෙන්නේ මෙහෙම එච්චරයි ඉතින් මට හොයාගන්න බෑ මේ මොකක්ද උනේ කියලා එකපාරම තමයි වයිපරෙත් ඇඩ අනේ මන්දා වයිපරුයි හැම එකක්ම වැඩ මෙතෙන් තියෙනවා අපිට LED දාගන්න පුළුවන් මට දැන් LED නෑ මගේ එකේ ගහලා තව එකක් තියෙනවා අපිට මොස්සෙව බස්සන්නත් පුළුවන් ඒක තමයි ලොකුම දේ ඇත් මම යනවා අපිට තව දොරවල් අරින්නත් පුළුවන් එච්චරයි ඉතින් තියෙන්නේ මේ සැරේ අප්ඩේට් එක ආවට පස්සේ කරන්න තියෙන්නේ ඉතින් තමයි එහෙනම් යාළුවනේ සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම ආයෙමත් මම කියනවා ඔයාලට මම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න පල්ලෙහා තියෙන bell icon එකත් ඔබන්න like එකක් දාන්න comment එකක් දාන්න එහෙනම් එච්චරයි ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි සුබ දවසක්